The Voice Sri Lanka Season 3, the biggest show in Sri Lanka. ඉතින් අද රෑ ෆයිනල්ස් තියෙනවා. අපි ඊට කලින් අහලා බලමු අපේ ඔෆිස් එකේ අයගෙන්, අපේ නිවුස් එකේ අයගෙන්. එයාලා කාටද වෝට් කරන්න කියලා අද සින්දු කියන අයගේ අපි බලමු ඒගොල්ලන්ගේ වෝට් එක මොන වගේද කියලා. කියන්නේ මෙහෙමයි, හැමෝම ලස්සනට සිං කරනවා. ඒ වුණාට එහෙම කියන්න බෑ, හතර දෙනාම very talented. ඒ හින්දා මට එහෙම එක්කෙනෙක් කියලා කියන්න බෑ. මම මේ පාර මගේ වෝට් එක දෙන්නේ නිසාරට. And එයා තමයි only girl representation එක. ඒක නිසා මං හිතනවා මගේ වෝට් එක නිසාරට දෙනවා. And she's very talented. So my vote is for you. මේක ඉන්ටර්නැෂනල් ප්ලැට්ෆෝම් එකක් හින්දා මම හිතනවා අපි අර ක්ලාසික් පැත්ත, ඊට පස්සේ අපේ සාම්ප්‍රදායික පැත්ත, සංස්කෘතික පැත්ත, ඒ කියන්නේ මේ පැත්ත ගොඩක් දුරට ජාත්‍යන්තරයට ගෙනියන්න පුළුවන් නම් ඉතින් අපේ රසින්දු එතන ඉස්සරහින් ඉන්නවා. මම රසින්දුට කැමතියි. රසින්දු, good luck. මේ අර ඒ දෙන්නත් ළමයා කොහොමද? ඒ ළමයා. ඉමේජ්. මගේ වෝට් එක නිසාරට. මගේ වෝට් එක ඉමේජ්ට. මගේ වෝට් එක මේ පාර අයිසැක්ට, because එයාගේ සින්දු වලට මං ආසයි, එයාගේ සින්දු කියන ස්ටයිල් එකට මං ආසයි. මං හිතන්නේ මං නිසාරට දෙයි මේ සැරේ. හිට ගිය අය නම් ගොඩක් ඉන්නවා. මං හිතන්නේ වොයිස් එක පටන් ගත්ත දවසේ ඉඳන් මේ වෙනකම්ම ගොඩක් අය ඉන්නවා ආස කරපු. හැබැයි දැන් මේ අන්තිම හතර දෙනාට ඇවිත් ඉන්නේ. ඒ හතර දෙනාට ගොඩක් කැමති. ඉතින් ඒ හතර දෙනාගෙන් කවුරු දිනුවත් ඒ හතර දෙනාම දක්ෂයෝ කියලා මුළු රටම අඳුරගෙන ඉවරයි මං හිතන්නේ දැන්. ඉමේජ්ට.